Hi. මොකද වෙන්නේ? සැපේදින් තේජාන් නම් බිසි. එක්කන් එන්න තිබ්බේ. බාහේ. බැරි වුණා නේ. කවන්නේ. අර ඉස්සරහ කෙල්ලෙක් ඉන්නේ. එදා වගේ නම්බරේ දෙමුද? Hi guys, කොහමද අපේ ඩෙස්ටිනේෂන් එකට යන්න ලං වෙලා අපි බැස්සා බලපිටියෙන්. ඉතින් අපිට ඉන්නවා තේජාන්. කොහමද? එතකොට කපල් ගෝල්ස් තියලා මෙතන හසිනි රණුදි රංගන සජියා සෙට් එකම ඉන්න. අපි හම්බෙමු අපේ ඩෙස්ටිනේෂන් එකට ගිහිල්ලා. මාදු ගඟ. එතකොට මේ පාලමෙන් ගියයින් පස්සේ අතන තියෙන මාදුව කියලා දූපතක්. ඒ දූපතෙන් තමයි මේ මාදු ගඟ කියන නම හැදිලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේකේ අවඩ ලස්සන කොහොමද කියලා බෝට් රයිඩ් එකේදී අපි වැඩිදුර විස්තර කියන්නම්. Hi. හප්සීනි. මෙයාව Instagram එකේ follow කරන්න මෙයාව දාන්න යට description එකේ. Hi guys, කොහමද? ඉතින් ඔන්න අපි බෝට් රයිඩ් එක යන්න ලෑස්ති වුණා. ඉතින් යමින් ගමන් ඉන්නේ. ඉස්සරහ පාලම තියෙනවා. පාලම ක්‍රොස් කරලා තමයි යන්නේ. ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ කොද්දුව රජමහා විහාරයට. ඉතින් මේක ගොඩක් ලස්සන පන්සලක්. ඔයගොල්ලන්ට අරාරින් ගිහලා දැක්කොත් ඔයාලට බලා ගන්න පුළුවන්. වටෙන්ම තියෙන්නේ මේ මාදු ගඟ තමයි වට වෙලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේ පන්සලේ තියෙන තව ලස්සන තැන් මොනවද කියලා. අපි රයිඩ් ඉතින් අපි පන්සලට ගිහිල්ලා පන්සලේ ලස්සන ෆොටෝස් වීඩියෝස් ටිකක් ගත්තා. ඉතින් අපි ආයෙත් යනවා බෝට් එකට. ඊට පස්සේ අපි කොහෙට යනවද කියලා තාම දන්නේ නැහැ. අපි බලමු අපි කොහෙටද යන්නේ කියලා. අපි දැන් යන්න හදන්නේ මෙතන කඩලාන ගස් වලින් හැදිච්ච තියෙන එන්ට්‍රන්ස් එකක්. මේක ඒක ඇතුලෙන් තමයි අපි දැන් යන්න හදන්නේ. අපි ගිහිල්ලා බලමු මේක කොහොමද කියලා. Glowing in your eyes when I'm not aware. You left a scar. I fall into your lies all again. Where'd you go? Where'd you go? Where'd you go? Let me feel it. Let me feel it. මේක හරිම ලස්සනයි. අමුතුම එක්ස්පීරියන්ස් එකක්.
ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ හැමතැනම ගස් වලින් වට වෙලා මෙතන වෙනම ආච් එකක් වගේ හැදිලා තිනවා මේ බෝට්ටු වලට යන්න විතරක්. බෝට්ටු දෙකකට එකපාර යන්න බෑ. සමහරක් තැන්වල ඉඩ තියෙනවා. මෙතන නම් පටු තැනක්. right ඉතින් අර ඈත පේන්නේ ෆිෂ් තෙරපි පොයින්ට් එක. අපි දැන් එතනට යනවා ෆිෂ් තෙරපි කරන්න. මේගොල්ලන්ට ෆිෂ් තෙරපි කරන්නද? සජියා. ෆිෂ් තෙරපි කරනවද? ෆිෂ් තෙරපි. අපි ඉන්නේ දැන් මෙතන ෆිෂ් තෙරපි පොයින්ට් එකට. මෙතන තියෙනවා මේ පොඩි තැන් වල මාළු දාලා. ඉතින් මෙතන සම්පූර්ණ 1 2 3 4 කීපයක්ම තියෙනවා ෆිෂ් තෙරපි කරන්න. මේ මාළු මොක්කුද? අයි මේ මාළු මොක්කුද? මේ ඉන්නේ මොසැම්බික් කියන මාළු. මේක ඉන්නෙත් ඒගොල්ලෝමද? මේ හැම එකම ඉන්නේ මොසැම්බික් කියන මාළුව. කුඩියක් කළු පාටට හුරු අමුතු පාටක් තියෙන්නේ. කනවා කියන්නේ බඩේ අමුතු සීන් එකක් තියෙනවා. මේ කන්නේ නැහැ මේ. ඔබලා මේ කලින් ෆිෂ් තෙරපි කරලා ඇති. මේ හරිය තියෙනවා මේ කුරුඳු නිෂ්පාදනාගාරයක් තියෙනවා. ඒක බලන්න. දැන් මේ තාම එතනට ගිහිල්ලා නැහැ. හැබැයි අපිට මෙතනටත් කුරුඳු සුවඳ එනවා. අපි බලමු. බලන්න. අපිට හම්බුණා කුරුඳු තේ එකක්. මේක හදලා තින්නේ අර කුරුඳු වලින්. අර පේන්නේ කුරුඳු උඩ තියෙනවා. කුරුඳු තම්වල බීලා බලමු කුරුඳු තේ එක කොහමද කියලා. අප් සීනි කපල් එකක් බොන්න. cheers cinnamon tea. අපි ෆිෂ් තෙරපි එකයි අතන තිබ්බ කුරුඳු නිෂ්පාදනාගාරේ බැලුවා. අපි දැන් ආ යනවා අපි හිටපු තැනටම. සෙට් එමු. ලයික් කරන්න ට්‍රැවල් ට්‍රක් වල. ඇඩ් දානවද බා? You left a scar. I fall into your lies. මේ බ්ලොග් එක ඉවර කරන්න විතර බ්ලොග් එක ඉවර කරේ නෑ. අපි ආ බීච් එකට ළඟට වරින්. නඩු දින්නා රංගන විසින්. රංගන ඈත ඉන්නවා ඈත. අපි යමු රංගන ඉන්න දැන්. මේ එන්ඩෙක් ගනි. ඉතින් ඔය විදිහට තමයි අද වීඩියෝ එක එන්න වෙන්නේ. මෙයාට ප්‍රදේශ හරි. ඉතින් අපි ෆුල් ආදල්ල ගත්තා. ඉතින් මේ වීඩියෝ එක බලන්න බලලා
ඔයාලත් මේ ලව් සීන් දාන්න එපා. ඔයාලත් එන්න. ඊට මාදුගකට එන්න ඊට පස්සේ මේ බීච් එක ලස්සනයි. අර ඈත තියෙන මගුලක්. අර channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් මේ වගේම travel vlog එකකින් අපි ආයිත් ඉක්මනට හම්බෙමු. Where'd you go? Where'd you go? Let me feel it again. Let me feel it. සුළඟේ පාවි මගේ ගියාවි ඇසුනොත් එනවාද සොඳුරියේ මගේ නානාලදාලා මහත සලවිලා කොහෙද නෙමෙසේ සිදරිදවන්නේ පා හද බැඳි ආදරේ තනිවිලා මරින්නේ තනිවිලා ඉන්න අරුවදල